අමාත්‍යමනි දැන් මේ ආයි පාර පහන්න වෙන්නේ සිංහ රාජ ගැනමයි ඊයේ දිනේ සංවිධානයක් ගියා සිංහල රාවේ සංවිධානය තුළු මහ භික්ෂුන් වහන්සේලා කීප දෙනෙක් ඒ ස්ථානේ පරීක්ෂා කරන්න ගියා ඒ ගිය වෙලාවේ අපිට දකින්න ලැබුණේ දර්ශනවල මේ ජලය ගලා යන ජලය එකතු කරලා පොකුණු හදලා තියෙනවා මේ ආකාරයෙන් පාන්සු සංරක්ෂණය කළ යුතු ප්‍රදේශයක ස්ථානයක මේ ආකාරයෙන් මෙහෙම ජලය එකතු කරලා පොකුණු හදන්න පුළුවන්ද ඒ පිළිබඳව මේ මධ්‍යම පරිසර අධිකාරිය නියෝගයක් දීලා තිබුණා ඒවා ඉවත් කළා පාන්සු රක්ෂණ වැඩපිළිවෙළ සකස් කරන්න කියලා ඒක තමයි අපිට මධ්‍යම පරිසර අධිකාරියෙන් දැනුම් දීලා තියෙන්නේ කෙසේ වෙතත් මේ මුළු ඉදිකිරීම සම්බන්ධවම අපි දීර්ඝ වශයෙන් සාකච්ඡා කරමින් යනවා අධ්‍යයනය කරමින් යනවා මේ ඉඩම් කොටසම පවරා ගන්න පුළුවන් ද කියන එක පිළිබඳවත් මේ වන විට සාකච්ඡා මට්ටමේ තියෙන්නේ මොකද අපිට එක පුද්ගලයෙක් දෙන්නෙක් ඉලක්ක කරලා මේ කාර්යය කරන්න බෑනේ මොකද පරිසර වේදීන්ගේ තිල්ලීම තියෙන මේ අක්කර මම දන්නේ 1000ක් විතරම ප්‍රමාණය පවර ගන්න කියලා. ඒක පෞද්ගලික ඉඩම් නම් ඒක වන්දි දීලා හෝ ඒ පවරා ගැනීමේ හැකියාව පිළිබඳව අපි සොයා බලන්න කියලා තියෙනවා. ඒ වගේ මේ කොටස තුල ගෙවල් 135ක් තිබෙන බවත් වාර්තා වෙලා තිබෙනවා. ඒකත් තමයි සම්මේදී ප්‍රශ්නයක්. අපි මේ පිළිබඳව නිසි අධ්‍යයනයක් කරලා ලබන සතිය වෙනකොට මම හිතන්නේ බොහෝ දුරට අපිට යම් නිගමනයකට එන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. දැන් ඔබතුමාලා සඳහන් කරා මෙතන මේ ගස් කපලා තියෙනවා. මෙතන ඉදි කරන්නේ පෞද්ගලික නිවාස කියලා. දැන් ඒ නිවාස ඉදි කරන පුද්ගලයෙක්ම Facebook නැත්නම් සමාජ ජාල සටහනක් තියලා තියෙනවා. මේ ඉදි කරන්නේ නිවාඩු නිකේතන කියලා. දැන් නීතිය ක්‍රියාත්මක කරනවද? නෑ අපිට මෙහෙමයි තියෙන්නේ. අපේ මධ්‍යම පරිසර අධිකාරිය අනුමැතියක් ඉල්ලලත් නෑ, දීලත් නෑ මේකට උත්තර පළවෙනියට කියනවා. මේකට ප්‍රාදේශීය සභාව ග්‍රාම නිලධාරී අයගේ අවසරය මත තමයි මේ කටයුත්ත කරලා තියෙන්නේ. ඒ වගේම මේ ගස් කැපීම සම්බන්ධව සම්පූර්ණ වගකීම දරන්න ඕනත් ප්‍රාදේශීය වශයෙන් ඉන්න ග්‍රාම නිලධාරී ඒ වගේම ප්‍රාදේශීය ලේකම් ප්‍රාදේශීය සභාවේ අනුමැතිය දුන්න අය තමයි ඒ කටයුත්ත පිළිබඳව අවධානය යොමු කරන්න. නමුත් අය ඒ අය කිසිම තැනක වාර්තා කරලා නැහැ මෙතන ගස් ඉවත් කිරීමක් සම්බන්ධව. ඒ වගේම බලපත්‍ර අරගෙන කරන කාර්යයක් පිළිබඳව ඒගොල්ලෝ අපිට දැනුවත් කිරීමක් මෙතෙක් කළා නැහැ. මම මේ ප්‍රදේශයේ බාරව ඉන්න ප්‍රාදේශීය ලේකම්වරුන් වනජීවී වන සංරක්ෂණ නිලධාරීන් ගිය සතියෙම ගෙන්නුවා. ගෙනලා සාකච්ඡාවක් පැවැත්වුවා අපි ඉදිරියේදී ඒ අය ලබා දෙන මම කිව්ව සම්පූර්ණ වාර්තාවක් ලබා දෙන්නේ. ඒ වාර්තාව අනුව අපි කටයුතු කරනවා. අපිට පෞද්ගලිකව එක්කෙනෙක් දෙන්නෙක් තුන්දෙනෙක් පිළිබඳව ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ පරිසරය පිළිබඳව ප්‍රශ්නයක්. ඒ කලාපේම පවරා ගන්නවද නැද්ද කියන එක අපි තීන්දුව කරන්න ඕන. අක්කර 12000කට ආසන්න ප්‍රමාණයක් තමයි සිංහරාජේ තියෙන්නේ. ඒක අක්කර 34000ක් දක්වා වැඩි කිරීමට ගැසට් පත්‍රය මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා එවකට තිබුණු ආණ්ඩුව කාලේ ඉදිරිපත් කරා. නමුත් මේ වර්තමාන රජයේ කාලේ තමයි අපි ඒක ප්‍රකාශයට පත් කරලා තියෙන්නේ. දැන් මේ 12000යි 34000යි දෙකටම අදාළ නොවන භූමියක තමයි මේ කාර්ය සිද්ධ වෙන්නේ. ඉතින් මේ ප්‍රදේශයත් පවරා ගැනීමේ හැකියාව සම්බන්ධව අපි මේ වන විට සොයා බලමින් තිබෙනවා. බොහෝ දෙනා ප්‍රශ්න කරන්නේ මේ සියලු කාරණා හෙළි වෙලත් ඇයි නීති ක්‍රියාත්මක කරන්න ප්‍රමාද කියලා. නෑ නීතිය ක්‍රියාත්මක කරන්න ඕන නීතියට අනුවනේ. ඉතින් කඩිමුඩියේ කරන්න පුළුවන් කමක් නෑ. මොකද දැන් මේ අය කියනවා මේ පෞද්ගලික ඔප්පු කියලා ඉඩම් කියලා. පෞද්ගලික ඉඩමක පෞද්ගලික දී කිරීමක් කරනකොට මධ්‍යම පරිසර අධිකාරිය අවසරය ගත යුතු වෙන්නේ නැහැ. දැන් ඔබලා සඳහන් කරන නිතරම මේ අක්කර හෙක්ටයාරයකට වැඩි ඒවට අනුමැතිය ගන්න ඕන කියලා පෞද්ගලික ඉඩම්වල ඉදිකිරීම්වලදී පෞද්ගලික කාරණාවලදී එහෙම ගන්නෙ නැහැ. මහා පරිමාණ ව්‍යාපෘති ඒ වගේම දැවැන්තේ ව්‍යාපෘතිවලදී විතරයි ඒ වගේ වාර්තාවක් ලබා ගත යුතු වෙන්නේ. මෙතන අපිට සඳහන් කරලා තියෙන්නේ ආයතනවල දීලා තියෙන වාර්තානුව කියලා තියෙන්නේ නිවාස ඉදි කරනවා කියලා. ඉතින් අපි දැන් මොනවා කිව්වත් ඒ නිවාස ඉදි කරනවා කියලා තමයි අනුමැතිය අරන් තියෙන්නේ. ඒ අනුමැතියට පිටින් ගිහිල්ලා කටයුතු කරනවාද කියන එක පිළිබඳව සොයලා බලන්න කියලාත් මම උපදෙස් ලබා දීලා තියෙනවා. රජය සහ නිලධාරීන් රැවටිලාද රවට්ටලාද? නෑ ඉතින් රවට්ටලාද නැද්ද කියන එක තීන්දුව කරන්න වෙන්නේ දැන්. ඔබ කිව්වා ඒ අය කියනවායි කියලා සංචාරක නිකේතනයක් කියලා. ඒ අය අවසර අරගෙන තියෙන්නේ නිවාස ඉදි කරන්න කියලා තමයි සභාවෙන් මා දන්නා තරමට. ඒ ආකාරයෙන් එතකොට නීති ක්‍රියාත්මක කරන්න පුළුවන් නේද? නෑ ඉතින් ඒ අය ගත්තු අනුමැතියට වැඩි පිටින් දෙයක් නම් කරන්නේ නීති ක්‍රියාත්මක කිරීමේ බලය තනිකර යාතනවල තියෙන විශේෂයෙන් ප්‍රාදේශීය සභාවට ඒ සඳහා බලය තියෙන ඔවුන් ලබා දුන්නු බලපත්‍රයට එහා කටයුතු කිරීමේදී ඒ නතර කරන්න බලය තියෙනවා. මේ ව්‍යාපාරිකයාට ආණ්ඩුවෙන් හයියක් ලැබිලාද? මොකද්ද මේ ඔහුට තියෙන බලේ මෙච්චර? නෑ කිසිඳු බලයක් නැහැ. හැබැයි අපිට මෙහෙම එකක් කියන්න ඕන. අපි මේ එක්කෙනෙක් දෙන්නෙක් ඉලක්ක කරලා කටයුතු කිරීමක් නෙමෙයි. දැන් මේ හුඟ ඔබ අහන්නෙම නිරන්තරයෙන් මේ පුද්ගලයෙක් පිළිබඳව මේ ගෙවල් තුනක් පිළිබඳව නෙමෙයි. මේ පද්ධතිය පිළිබඳව තමයි අපේ අවධානය යොමු වෙන්නේ. මොකද අපිට පෞද්ගලිකව අපේ හිතවත්කමකුත් නැහැ. පෞද්ගලිකව අපිට පිළිගන්න උවමනාවක්වත් නැහැ. මේ පුද්ගලයන්ගෙන් පෞද්ගලික පිළිගන්න උවමනාවක් නැහැ. දැන් අලි දෙන්න මෙතනින් මාරු වෙනවා කියලා මේ හරියට ඔයිඩමින් විතරක් මාරු වෙනවා කියන්නත් බෑනේ. එමනම් මොකද හැමදාම මේ එක
ප්‍රධාන පාරේ යන්න වගේ යන්නේ නැහැ. ඒ ආසන්න ටිකත් එක්කම තමයි පවරා ගැනීමක් කරනව නම් කරන්නේ. අපි ආදරය කරන්නේ පරිසරයට. අපි තීන්දුව ගන්නේ පරිසරය ගැන හිතලා. පුද්ගලයෝ ගැන හිතලා නෙමෙයි. අපි මෙතන අවශ්‍ය නම් මුළු අක්කර 1000ක් හරි ගන්න පුළුවන් තත්ත්වයේ තියෙනවා නම් අපි ඒක ගන්න එක තමයි අපේ උත්සාහය. දැන් විල්පත්තුව කපන වෙලාව විල්පත්තුව කපනවා කියලා ඔබතුමාල්ලගේ ආණ්ඩුව ඔබතුමාල්ලගේ පිරිස් පොළොවේ හැප්පුණා. ඇයි දැන් මේ වෙලාවේ මේක සාධාරණීකරණය කරන්න? නෑ මම කිසිම ආකාරයක සාධාරණීකරණය කරන්නේ නැහැ. ඒකනේ මම කිව්වේ. අපි මේ කොටසම පවර ගන්න පුළුවන්ද කියන්නේ බලනවායි කියන්නේ සාධාරණීකරණයක්ද? යම් කිසි විදිහ ඔබතුමා කියන්නේම දිගින් දිගටම දැන් මෙතරම් තොරතුරු හෙළි වෙලා තිබෙද්දිත් යම් කිසි සාධාරණීකරණයක් කිරීමක් නෑ මම කිසිම සාධාරණීකරණයක් කිරීමක් කරන්නේ නැහැ. අපිට කතා කරන්න වෙන්නේ ලැබෙන තොරතුරු එක්ක නිල තොරතුරු එක්ක. ඉතින් කතා බහ එක්ක නෙමෙයිනේ. දැන් ඔබ කියන යම් දේවල් ඒක ඇත්තද කියලා අපි දන්නේ නැහැනේ. දැන් ඔබ ඊයේ ඔබ ප්‍රශ්න කරේ මගෙන් මේ මේකට අනිවාර්යෙන් පරිසර අධිකාරිය අනුමැතියක් ඕන හෙක්ටයර් දෙකකට වැඩි කියලා. මම ඉතින් සොයා බැලුවා. බැලුවම කිසිම එහෙම අවස්ථාවක් ගන්න අවශ්‍යතාවයක් නැහැ. ඔබ කිව්ව කරුණ එතන වැරදි. මොකද මෙතන අපිට දන්වලා නැහැනේ හෝටලයක් හදනවා කියලා අපිට දෙනු දුන්නම් පරිසර අධිකාරිය මේ පිළිබඳව සොයනවා. ඒ වගේම ඔබ කිව්වා ඊයේ මෙතන ගස් විශාල ප්‍රමාණයක් ඉවත් කරනවා කියලා. ඉතින් ඒ ඉවත් කරනවා කියන එකට කිසිම තොරතුරක් අපිට මෙතෙක් වාර්තා කරලා නැහැ. නෑ ඉතින් අපිට බැලුව බැලමට රාජකාරියක් කරනකොට බැලුව මම කියන්නේ අපි වැරදි විදිය නඩුවක් දාලා වැරදුනොත් එහෙම එතකොට ඒ පුද්ගලයන්ට වාසි වෙනවා. එහෙම වෙන්න ඕනේ නැහනේ. අපි බලන්නේ සාක්ෂි තිබෙන තොරතුරු මත. නිසි විමර්ශනයකින් අපි නිකන් පෞද්ගලිකව හෙට ගිහිල්ලා නඩුවක් දාන්න පුළුවන්ද? මෙතන ගස් කපල පරිසරයක් විනාශ වුණා කියලා තොරතුරු නැතුව. ඒ නිසා මම අපි ආරක්ෂා කරන්න යන්නේ මේ පුද්ගලයෝ දෙන්නේ තුන් දෙනෙක් හෝ කවුරුවත් නෙමෙයි. අපි ආරක්ෂා කරන්න යන්නේ කැලය. ඒතර කැලය කියන්නේ මේ දෙතුන් දෙනෙක් නෙමෙයි මේ ප්‍රදේශයම. ඒ නිසා දැන් ගොඩක් අය ඉලක්කය වෙන්න පුළුවන් මේ පවුල්වත් දෙකක් තුනක් හතරක් පහක්. අපේ ඉලක්කය මුළු ප්‍රදේශයම ආරක්ෂා කරලා මේ වන ගහණය වැඩි කරන්න කටයුතු කරන. ඒ නිසා මෙතන තියෙන අක්කර 1000ක් වෙන්න පුළුවන් 500 මට ප්‍රමාණය මතක නැහැ. ඒ මුළු ඉඩමම ගැනීම තමයි අපේ උත්සාහය තියෙන්නේ. මේ ඒකත් මෙහෙමනේ මේ දැන් අපි ඒකත් සොයලා බැලුවා. මේ පුද්ගලයෝ නෙමේ ඊළඟ ඊට පෙර කණ්ඩායම තමයි මෙතන බෝතල් ව්‍යාපාරය වතුර බෝතල් කිරීමේ ව්‍යාපෘතිය පටන් ගන්න ගිහින් තියෙන්නේ. ඒකට මම දන්න තරමට මේ තරම් විරෝධයක් ඇවිල්ලා නැහැ. ඒක මීටත් වඩා හානි කරයි ඒක පැත්තකින් බැලුවොත්. හැබැයි මේ වෙලාවේ මාධ්‍යවල නම් අපි ඒක දැක්කේ නැහැ. ඉතින් මම කියන්නේ මේ ඒක දැම්මේ නැති නිසා මේක දාන්න ඕනේ නැහැ කියලා. දැන් හරි මේකට ඉදිරිපත් වීම හොඳයි. අපි අනිවාර්යයෙන්ම මේ ව්‍යාපාරික මේ වැරද්දක් කළා තියෙනවනම් එයාට ඉරිව කටයුතු කරනවා. ඒක පිළිබඳව කිසිම සැකයක් ඇති කරගන්න එපා. මේ ඔප්පු වල නිර්වන්දතාවය පිළිබඳව මම කිව්ව වார்த்தාවක් ලබා දෙන්න කියලා. ඒ වගේම ප්‍රාදේශ සභාවට ඔබ කිව්ව ආකාරයට වැරද්දොරතුරු දීලා තියෙනවනම් ප්‍රාදේශ සභාවටම නඩු පැවරීමේ හැකියාව තියෙනවා. අපි අනිවාර්යයෙන්ම ඔහුට විරුද්ධව කටයුතු කරන මට්ටමේ ඉන්නවා. ඒ වගේම මේ ප්‍රදේශයේ අපිට ඕන පුද්ගලයෙකුට මම ඒකයි නැමතත් කියන්නේ මේ කවුරුවත් ආරක්ෂා කරන්නවත් නෙමෙයි. පුද්ගලයෙක් ඉලක්ක කරලා කටයුතු කිරීමට වැඩිය පරිසරය ඉලක්කය කරලා කටයුතු කිරීම තමයි අපේ බලාපොරොත්තුව. අවසාන වශයෙන් අපේ ඇමතිතුමනි දැන් ඔබතුමාල්ලගේ නිලධාරීන් ගිහිල්ලා අර දැරියගෙන් ප්‍රශ්න කරා. දැන් ඒකට ඔය චෝදනාව එල්ල වෙන පාර්ශවයෙන් එක වචනයක් හරි අහලා තියෙනවද? ඒ කියන්නේ දැන් ඔය චෝදනාව එල්ල වෙන ඔය අතන ගෙවල් හදන පිරිස ඉන්නවනේ. ඒ ගෙවල් කියලානේ උන් කියන්නේ. අපිට නම් තොරතුරු වාර්තා වෙන්නේ නිවාඩුවේ කියදෙන කියලා. හ්ම්. එතකොට ඒ අයගෙන් එක වචනයක් හරි අහලා තියෙනවද අර දැරියගෙන් ප්‍රශ්න කරා ඔබතුමාල්ලගේ නිලධාරීන් ගෙදරට ගිහිල්ලා? නෑ එහෙම පුද්ගලයන්ගෙන් ප්‍රශ්න කිරීමේ හැකියාවකුත් නැහැ අවශ්‍යතාවයකුත් නැහැ. අපිට ඕන ඒ පුද්ගලයා වැරද්දක් කළා තියෙනවා වැරද්දට දඬුවම් දෙන එක. ප්‍රශ්න කරන එක පොලිසියේ සහ අධිකරණවල ක්‍රියාමාර්ග. නැත්නම් මේ පරිසර අධිකාරියට හරි ඇමතිවරයාට අපි කොහොමඩත් ඒ ව්‍යාපාරිකයොත් එක ගනුදෙනු කරන්න ඕන නැහැ. එතකොටනේ අකට ඊළඟ දවසේ කියයි ඔබ ගිහිල්ලා අපි කතා කරොත් ඒගොල්ලෝ එක්ක අන්න ඒගොල්ලන්ගේ සල්ලි අරගෙන නැවතුනේ කියලා. ඉතින් ඒ චෝදනාව අහන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් මේ ව්‍යාපෘතිය නෙමෙයි. දැන් ඔබ දන්න ඕනේ කිසිම ව්‍යාපෘතියක අපි තහනම් කිරීමේදී හෝ ඉඩම් පවරා ගැනීමේදී හෝ නඩු පැවරීමේදී ඒ පුද්ගලයෙක්ව සාකච්ඡා කරලා සුහදතාවයක් ඇති කරගන්න අපිට අවශ්‍ය නැහැ. දැන් ප්‍රශ්න කරන්නේ පොලිසිය නම් ඔබතුමාගේ නිලධාරිය ගිහිලා අර දැරියට ඒ විදිහට බරපතල විදිහට නෑ මගේ නිලධාරින් කිසිම කෙනෙක් ගියේ නැහැ. නෑ වන සංරක්ෂණ නිලධාරින් වෙනම මාත්‍යාංශයක. මගේ මතය ඒ දැරිය හෙලිදරව් කිරීමෙන් අපි උරණ වෙන්න ඕනේ නැහැ. මම මේක පැහැදිලිව කියලා දෙනවා. අපි ඒ දැරිය මේ යම් මතයක් ඉදිරිපත් කරා නම් ඒක හොයා බැලීම තමයි අපි කරන්නේ. එසා හැම යම් කෙනෙක් කිරියරයක් කරලා තියෙනවා ඒක වැරදි. ඒක මම එදත් කියනවා අදත් කියනවා හෙටත් කියනවා. පරිසරය ගැන උනන්දුවක් දක්වන දරුවන් ඉන්න පුළුවන් පරිසර වේදීන් ඉන්න පුළුවන් අවංකව කටයුතු කරන අය. අපි ඒ අයට අපේ ගෞරවය දෙනවා වගේම ඒ අයට ඉදිරි ඒ විවේචනය කිරීමේ හැකියාවට අපි ඉඩ දෙනවා. කිසිම විදියක ජනාධිපතිතුමාවත් රජයේවත් උපදෙස් දීලා නැහැ ප්‍රශ්න කරන්නවත් තර්ජනය කරන්නවත්. ඒ ඇයට ඉරිව කටයුතු කරන්නත් අපි ඇරේ ඉව කටයුතු කරන්නේ කැලෑ පාළුවන්ට
වන විනාශ කරන්නන්ට විරුද්ධ විතරයි. The News Reporter. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.